සදා කරුණාවන්ත ජීවමාන බලවන්ත ස්වර්ගික දේව තාත්තේ, මේ අලුත් සතිය නිසා ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුතිවන්ත වෙනවා. මේ අලුත් සතිය තුල අපිව ඔබයි ඉදිරියෙන් ඉදිරියටම රැගෙන යන්නේ. අපකුත් පැකුෂබ කලබතරේ බසුලේ. එපේක තුමේ කුෂබ කලබතරේ බසුලේ. අපිව මෙතරම් දුර ගෙනාවේ ඔබයි. අපට සරණ හා ශක්තිය වුණේ ඔබයි. ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුතිවන්ත වෙනවා. අපකතු ෂටපේ කලබතරේ බසුලේ. මගේ පියාණනි, දැන් මේ සමස්ත දේව මෙහෙය අපි ඔබ වහන්සේගේ බලවන්ත කරුණාවේ දෑතට බාර කරනවා. ඔබ වහන්සේම මඟ පෙන්වන්නට, ඔබ වහන්සේම කතා කරන්නට. අපක්ත පැක ෂබ කලබතරේ බසලේ. මගේ පියාණනි, ඉදිරිය සම්පූර්ණ ලෙස ඔබ වහන්සේටම බාර කරනවා. ඔබගේ දරුවන් කුමන ස්ථානයක කුමන රටක ඉඳලා සම්බන්ධ වුණත් ඔබගේ ස්පර්ශය බලය ඔවුන් මත භාසීවා. යේසුස් වහන්සේගේ බලවන්ත නාමයෙන්. මේ පැක රෙබිකෂ කලබතරේ බසලේ. මගේ පියාණනි, දැන් මේ දේව මෙහෙය තුළ සියලු පරිච්ඡේද අපි ඔබ වහන්සේට බාර කරමින් කැප කරමින් ඔසවන්නේ නාසරීය යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවන්ත අතිශුද්ධ උතුම් ජීවමාන නාමයෙන්. ආමෙන්, ආමෙන්, ආමෙන්. හලෙලූයා, හලෙලූයා. දෙවියන් වහන්සේ යහපත්. ආමෙන්. අපි විශේෂ කාරණාව ප්‍රථම අපකරබතලල බසලතලෙබි අෂකරිබතලෙ බසලතලෙ බසලේ. අපි ප්‍රථම කොටම අපේ උන්වහන්සේගේ අභිමුඛත්වය තුළ අපි පසුතැවිලි වෙමු. මගේ පියාණනි, මට සමාව දෙන්න. මාව පවිත්‍ර කරන්න. හලෙලූයා. ඔබ ඉල්ලන්න දෙවියන් වහන්සේගෙන්. ඒ පවිත්‍රකම ඉල්ලන්න පුතේ. දුවේ, ඒ පවිත්‍රකම ඉල්ලන්න. ඔබ කියන්න මගේ පියාණනි මට සමාව දෙන්න. අපි යම් නිහඬ කාලයක් අපි ගත කරන්නට යනවා. මේ නිහඬ කාලය තුළදී ඔබ සැබෑ ලෙස පසුතැවිලි වෙන්න, පවිත්‍ර වෙන්න. මගේ පියාණනි, මම මේ දේ කළා, මට සමාව දෙන්න. හලෙලූයා. ඔබ කියන්ට මගේ පියාණනි මට මේ ඇබ්බැහිකමෙන් මිදෙන්නට ඕනේ පියාණනි. නමුත් මගේ හැකියාවෙන් මගේ ශක්තියෙන් කරගන්නට බැරි වුණා. මගේ පියාණනි, ඔබ වහන්සේ මට උදව් කරන්න. ඔබ කියන්න පුතේ. දුවේ, ඔබ කියන්න. හලෙලූයා, හලෙලූයා. දෙවියන් වහන්සේ යහපත් සෙනෙහවන්තය. අපකොරබිකත බලල බසල තෙලල බසල. මේ මොහොතේ ඔබගේ අවංක පසුතැවිලි වීම තුළ මගේ ජීවමාන දෙවියන් වහන්සේ ඔබට මට සමාව දී අවසන්. හලෙලූයා, හලෙලූයා. දෙවියන් වහන්සේ යහපත්. ආමෙන්, ආමෙන්, ආමෙන්. අපකොරබිකත බටබකල බතෙරෙ බසල. අපි දෙවියන් වහන්සේට ස්තුති කරමු. උන්වහන්සේ අපට දුන්න පවිත්‍රකම නිසා. හලෙලූයා. අපට දුන්න සමාව නිසා. ආමෙන්.. ස්වර්ගික උරුමය ස්ථිර කොට අප මැද උන්වහන්සේ තබපු නිසා අපි හදවතින් ස්තුති කරමු. හලෙලූයා. ස්වාමිනී නමස්කාර වේවා. මගේ තාත්තා ඔබට ස්තුති, ඔබට ස්තුති, ඔබට ස්තුති. ස්වාමිනී වහන්සේ ස්වාමිනී දුන්නා වූ පවිත්‍රකම නිසා, ශුද්ධකම නිසා ස්තුති. ධර්මිෂ්ඨකම තුළ මාව මුද්‍රා කළේ ඔබයි. ඔබට ස්තුති මගේ පියාණනේ. හලෙලූයා, හලෙලූයා, හලෙලූයා. තපකොරබතනේ බසනතනේ මගේ පියාණනේ සදාකාලික ජීවනයට විරුද්ධ කාරණාවන් වලින් ස්වාමිනී එරෙහි කාරණාව වන පාපයෙන් ස්වාමිනී අපව මුදා නිදහස් කළ නිසා ඔබට ස්තුතිවන්ත වෙනවා. ස්තුති, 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 ස්තුති. හලෙලූයා ස්වාමිනී ඔබට ස්තුති. තපකුත බෙකලබතරිබේ අයිකොන්දු පකරිබතරිබ ෂටතපි ෂටතප රුබිකත බලලබතරිබසලේ. හලෙලූයා. ස්නේහවන්තයනි, අපි උන්වහන්සේගේ අභිමුඛත්වය තුළ අපි උන්වහන්සේට ප්‍රශංසා කරමු. අපි ප්‍රශංසාව තුළින් අපි ගමන් කරමු නමස්කාරයට. හලෙලූයා, හලෙලූයා. රිබකත බෂකලබතරිබි අපකලබතුරේ පැකොරෙබතලබසලතරිබි. මගේ පියාණනි, ඔබ වහන්සේට ස්තුති. අපට දුන්නා වූ පාපෙට සමාව නිසා ඔබ වහන්සේට ස්තුති. මගේ පියාණනි, අපිව මේ දක්වා ගෙනාවේ ඔබයි. ඔබට ස්තුතිවන්ත වෙනවා ස්වාමිනේ. අපට දුන්න අලුත් සතිය නිසා ස්තුති මගේ පියාණනි. ස්වාමිනේ, එය සතිය තුළ අපිව ඔබයි ආරක්ෂා කරන්නට යන්නේ. ස්වාමිනේ, ඔබට ස්තුතිවන්ත වෙනවා ස්වාමිනේ. ඔබගේ දරුවන් ඔබ වහන්සේට ලංවීම තුළ තාත්තේ ඔවුන්ගේ පවුල්වල අයද ඔබයි ආරක්ෂා කරන්නේ. ඔබට ස්තුතිවන්ත වෙනවා ස්වාමිනේ. තපකතුබිකලබතිඩිබි ෂටපැකරබතිඩිබසලේ ෂයතා අයකුතුබිකල හිතිඩිබතිඩිබි. මගේ පියාණනි, ඔබ වහන්සේට ස්තුති, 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 ස්තුති. අනේක වාරයක් ස්තුති මගේ පියාණනි. ස්වාමිනී, ඔබ වහන්සේ දුන්න නොදුන්න සියලු දේ ගැන ස්තුති. තාත්තේ ඔබ වහන්සේට ස්තුති, අනේක වාරයක් ස්තුති මගේ පියාණනි, ඔබට ස්තුති. හලෙලූයා, හලෙලූයා, හලෙලූයා. තපය ෂය තබේ හමාකයොතෝ ලීපකොරුතු එපෙකොය ෂය තුපිකල තිඩිබි හමා ෂටතෝ ෂටතෝ ෂටත බිකලබතිඩිබසකතබේ හම්මායිකොතු karikatiba karibatiribi. In the name of Jesus. In the name of Jesus. In the name of Jesus. Atapekalo shayato shaitoto shatatupe. Ipikolabatiribasekatebe shayokocho epekoribatiribi. Amala sikate tipe ama karibatu peka sekate bishale olabe kora shayato shato tubi sikate amako riba kala shela sikate opakurutu totolo bashadi tebaka sikate shayato bashaito tubakalete amako ribato tetipi ෂටත පෙකෝ රිබ බල බතෙඩි බස්සනේ. ස්නේහවන්තය, අපි මේ මොහොතේදී අපි උන්වහන්සේගේ අභිමුඛත්වය තුළ අන්‍ය භාෂාවෙන් බලවන්ත නමස්කාර කාලයකට අපි ඇතුළත් වෙන්නට යනවා. ස්නේහවන්තය, ඔබට අන්‍ය භාෂාවේ දීමනාව තිබෙන කෙනෙක් නම් ඔබ අන්‍ය භාෂාවෙන් මේ මොහොතේ අපිත් එක්ක නමස්කාර කරන්නට එකතු වෙන්නට. එකතු වෙන්න, එකතු වෙන්න, එක්සිත් වෙන්න. ඔබට තවමත් අන්‍ය භාෂාවේ දීමනාව නොමැති නම් ඔබට හැකි උපරිමයෙන් ඔබ නමස්කාර කරන්නට දෙවියන් වහන්සේට. ඔබ ආරාධනා කරන්න පුතේ. දුවේ ඔබ ආරාධනා කරන්නට ශුද්ධාත්මයන් වහන්සේට. හලෙලූයා. අපකොත්තබේ ෂටතබේ එබිකලබතරේ බෂරේ.. මේකොත් බැරිබ කලබතෙනෙබේ. අපාකොතොකෝ ෂය I B go T B go L B go T B go A B go B T E B go re shala se B K A T B go ni E B ko la ba ka se B ka la to B E B ko T B T E P ko ra shala se B K E B ko T B E B ko B ka B B ka B B sho E T B K T T E P ru tu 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 shata tu B ka la ba te D B ame ko te B ka la te shata tu B ka re te D B shata tu B ka la ba te D B ame ko tu ba ko ra ka ta ba la ba te shata to shata to shai ko ra ba te D B se le epe ko ra ba te le la ba shai tu B ka la ba te mihipa mihipa ko ra ba te le la ba se le. ඔබ කෙනෙක් සිටිනවා ඔබව නිතරම පොඩි පොඩි කෘමි සතුන් කුඹි ඒ වගේම දිමියෝ ඒ වගේ පොඩි පොඩි කෘමි සතුන් සපා කනවා. මේක ඔබට ලොකු ප්‍රශ්නයක් වෙලා තිබෙන්නේ. එහෙම අවස්ථාවක් තුළදී ඔබ විශාල ලෙස පීඩා විඳිනවා. අප කොරිබතල අමේකොත් පිකල බතල බසල. දුවේ දෙවියන් වහන්සේ ඔබටයි කතා කරන්නේ. මේ මොහොතේ ඇදහිල්ල වතුර එකක් ගන්නට. හලෙලූයා ස්වාමිනේ. මගේ පියාණෙනි දැන් අපි ආරක්ෂා කරන ඔබගේ තියෙන ඒ ගැන ඇයට විරුද්ධව තිබෙන්නා මේ දේ යේසුස් වහන්සේගේ බලවන්ත නාමයෙන්. දැන් අපි ආරක්ෂා කරන ඔබගේ තියෙනට විරුද්ධව තිබෙන්නා වූ යක්ෂයාගේ පරීක්ෂාවෙන් මගේ තාත්තා ඔබගේ දියණියව සම්පූර්ණයෙන්ම මුදා නිදහස් කරන්නට. දැන් ඒ ළඟ තිබෙන වතුර එක අපි ඔබ වහන්සේට බාර කරනවා. දැන් මගේ පියාණනේ මේ වතුර මත දැන් ඔබගේ ලේ දැන් බාසීවා යේසුස් වහන්සේගේ බලවන්ත නාමයෙන්. පාකුර්බකද බල ලැබෙසලේ. පාකුර්බකද බට බතලි ලැබෙසලේ. මේ කොත් පෙකොරබතල ලබසල තෙරෙමි. ඔබගේ දුරකථන අංකය අන්තිමට 126. අපැකොරබකත බල ලබසල තෙරෙමි. 071න් පටන් ගන්න මොබිටෙල් වර්ගයේ දුරකථන අංකයක්. ඔබටයි දෙවියන් වහන්සේ කතා කරන්නේ. අතුමික ලබතල ලබසල. ඔබට පසුගිය කාරණාවක් ගැන මතක් වෙනවා, මතක් වෙනවා, මතක් වෙනවා. ඉවරයක් නෑ. මේක ඔබට ලොකු පීඩාවක් වෙලා තිබෙන්නේ. අපැකොරබකත බඩ බතේ බිෂලේ. ඔබටයි දෙවියන් වහන්සේ කතා කරන්නේ. හලෙලූයා. මගේ පියාණනි දැන්. ඔබගේ දියණිය ඔබට බාරයි. දැන් ඇගේ හිස පටන් දෙපතුල දක්වා ස්පර්ශ වේවා. අපෙකොරෙබතලෙලබෂල. අමෙකොත් පෙකොරෙබතලෙලබෂල. මගේ තාත්තා ඇයට සහනය දෙන්න. ඇයට සරණ හා ශක්තිය වහන්සේ වෙන්න. ඔබ තව කෙනෙක් සිටිනවා. ඔබට රාත්‍රියේදී ඉතා විශාල බයක් දැනෙනවා. ඔබ ඉතා විශාල බයකින් ජීවත් වෙන්නේ. ඉතා විශාල බයකින් සහ පීඩනයකින් ඔබ ජීවත් වෙන්නේ. ඔබට රාත්‍රියේදී භයානක සිහින පේනවා. ඔබගේ පවුලේ අය මැරිලා ඉන්නවා. ඔබ දකිනවා. මේ නිසා ඔබ දාඩිය දාලා ඔබ නැගිටින්නේ. අපැක්කොර්ර බතලල බැස්සල තලලබේ. එතැන් පටන් ඔබට නින්ද යන්නේ නෑ. අධික වෙහෙසක් ජීවිතේ. පුතේ දෙවියන් වහන්සේ ඔබට කතා කරන්නේ. අපැක්කොර්ර බතලල බැස්සල. මගේ පියාණනි දැන් අපි ආරක්ෂා කරනවා ස්වාමිනේ. දැන් ඔබගේ දරුවා මත ඔබගේ ලේ දැන් මේ මොහොතේ භාසේවා. අතුපෙකොළ බශ කලබතරේ. එපැකොර්ර බකත බඩපත. මගේ පියාණනි ඔබගේ දරුවා ඔබගේම බලවන්ත කරුණාව දෑතට අපි තාත්තේ බාර කොට ආරක්ෂා කරමින් කැප කරනවා. අපැකොර්ර බතල ලැබිෂලේ. යේසුස් වහන්සේගේ බලවන්ත නාමයෙන්. මගේ තාත්තේ ඔබ වහන්සේට ස්තුති අපට කතා කරපු නිසා. දැන් අපි ආරක්ෂා කරනවා ස්වාමීනි වහන්සේ දේව වචනය තුළින්ද තාත්තේ අපට කතා කරන්න. දේවානුභාවයෙන් දුන්නා වූ ශුද්ධ ලියවිල්ල තුළද තාත්තේ අපට කතා කරන්න. හලෙලූයා. පිලිප්පි 4 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදය තුල සඳහන් කරන්නා වූ ආකාරයට නුඹලා කිසිවක් ගැන කනගාටු නොසිතා සියල්ලෙහිදී ස්තුති දීම සමග යාච්ඤාවෙන්ද කන්නලව්වෙන්ද නුඹලාගේ ඉල්ලීම් දෙවියන් වහන්සේට දන්වන්න. තමා ෂයිට් බේ අපකොරබතරෙබෂලේ තේඩිරිබෙකල සපාකෝ ෂයිතෝ ටිපේකෝ රබකත බඩතේ. හලෙලූයා. මගේ පියාණනි වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ඔව් මගේ පියාණනි. නුඹලා කිසිවක් ගැන කනගාටු නොසිතා සියල්ලෙදී ස්තුති දීම සමග යාච්ඤාවෙන්ද කන්නලව්වෙන්ද. හලෙලූයා. ස්වාමිනේ කනගාටු දුක වේදනාව අපිට අයිති නෑ. හලෙලූයා. මගේ පියාණනි මන්ද ඔබ වහන්සේ ස්වාමිනේ අප වෙනුවෙන් අප කොරබකත බඩ බෙෂලතෙ සියල්ල දරාගත්තා. මගේ තාත්තේ ඔබට ස්තුතිවන්ත වෙනවා. අපිට තිබෙනවා ඇදහිල්ලේ පාකොරබකත බඩ බකසකත බෙෂලතෙ ඇදහිල්ලෙන් බලාපොරොත්තු අපට තිබෙනවා. හලෙලූයා. ස්වාමිනේ ඒ නිසා තාත්තේ සියල්ල තුළ ඔබ වහන්සේට ස්තුති දීලා යාච්ඤාව කන්නලව්ව ඔබ වහන්සේට පමණක් ඉදිරිපත් කරලා තාත්තේ අපි නුඹලාගේ ඉල්ලීම් දෙවියන් වහන්සේට දන්වන්න. ඔව් තාත්තේ අපි ඉල්ලීම් ඔබ වහන්සේට දන්වලා තාත්තේ ඔබ වහන්සේගේ වෙලාවේදී පිළිතුරු ලබන පිණිස අපිට ඔබ වහන්සේ සපාකෝ ශබකල බතිරිඩි බසලේ තිරිඩිබේ ඒ කරුණාව ඒ අනුග්‍රහය අපිට දීලා තිබෙනවා. ඒ ගැන ස්තුතිවන්ත වෙනවා මගේ පියාණනේ. හලෙලූයා. තමකෝ ශබ එපිකොරි බතිරිඩි බසලේ. මගේ තාත්තේ ඔබ වහන්සේට ස්තුති අනේක වාරයක් ස්තුති. හලෙලූයා. ස්වාමීනි ඔබට ස්තුති. මගේ තාත්තේ ඔබට ස්තුති අනේක වාරයක් ස්තුති. හලෙලූයා. අපි කොරේ බතල ලැබෂලේ. මගේ තාත්තා දැන් අපි ආරක්ෂා කරනවා. ප්‍රශ්න කරදර ගැටලු අතරේ සිර වෙලා සිටින අය. තාත්තේ අපි ආරක්ෂා කරනවා ස්වාමීනි ඔවුන්ට සහනය දෙන්න. ඔවුන්ට මිදීම දෙන්න. මගේ පියාණනි ආර්ථික ප්‍රශ්නවල හිර වෙලා සිටින අය අපි ඔබට බාර දෙනවා. ස්වාමීනි, ඔවුන් ගත්ත වැරදි ආර්ථික තීන්දුව තීරණ ගැන ඔවුන්ට ස්වාමීනි එළිදරව් කරලා ඔවුන්ට ටර්නින් පොයින්ට් එකක් ඇති කරගෙන තාත්තේ ඔවුන්ට ඔබ තුළ යහපත් දේ කරලා ස්වාමිනේ, ඔබ වහන්සේ ස්වාමිනේ ඔවුන්ට ආශිර්වාදය ලබන පිණිස, ඔවුන්ට සැපයීමක් දකින පිණිස ආශිර්වාද කරන්න. ඒ වගේම තාත්තේ අපි යාච්ඤා කරනවා රෝග අතරව සිටින අය ගැන යාච්ඤා කරනවා. කිසිම රෝගයක් ඔබ වහන්සේගේ අභියෝගයක් නෙමෙයි. තාත්තේ ඔබ යෙහෝවා රාෆා දෙවියන් වහන්සේ. යේසුස් වහන්සේගේ බලවත් නාමයෙන් සෑම රෝග තුළින් දුක් විඳින ඔබගේ දරුවන් අපි යාච්ඤා කරන යේසුස් වහන්සේගේ බලවන්ත නාමයෙන් සුවයි. පකුරබකත බටපත විශරතට මගේ තාත්තා ඒ වගේම ස්වාමිනේ ඔබගේ රාජ්‍ය වෙනුවෙන් තාත්තේ යම් කිසි කෙනෙක් ස්වාමිනේ යමක් දුන්නද දෙයිද දෙන්න තීරණය කරයිද වපුරයිද ස්වාමිනේ අපි යාච්ඤා කරනවා. එලෙස ස්වාමිනේ දෙන්නා වූ දෙන්ට යන්නා වූ දුන්නා වූ සියලු දෙනාට ආශිර්වාද කරන්නට ඔබ වහන්සේ ඔවුන්ට තාත්තේ අපි යාච්ඤා කරනවා. සිය ගුණයෙන් දහස් ගුණයෙන් ඔබ මෙන් සොලවමින් උතුරා යන පිණිස බහුලත්වයෙන් ආශිර්වාද කරන්නට. බහුලත්වයෙන් ආශිර්වාද කරන්නට. බහුලත්වයෙන් සැපයීම ස්වාමීනි ඔබ වහන්සේගේ සැපයීම ස්වාමීනි ඔවුන් අත්දකින පිණිස යහපත කරන්නට ආශිර්වාද කරන්න. ඔබගේම බලවන්ත කරුණාවේ දෑතුළ දැන් තාත්තේ සියල්ල බාර කොට යාච්ඤා කරමින් කැප කරනවා. මගේ තාත්තේ දැන් මේ සමස්ත දේව මෙහෙය අපි ඔබ වහන්සේට බාර කරන්නේ, කැප කරන්නේ, ඔසවන්නේ, තබන්නේ නාසරීය යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවන්ත අතිශුද්ධ උතුම් ධර්මිෂ්ඨ අනර්ඝ ජීවමාන බලවන්ත නාමයෙන්. ආමෙන්, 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 ආමෙන්. හලෙලූයා. මගේ ජීවමාන දෙවිඳුන් බොහෝසේ ආශිර්වාද කරන සේක්වා. ආමෙන්. යේසුස් පිහිටයි. Thank you Jesus..